Hello guys, ගොඩක් අය හොයන දෙයක් තමයි Binance එකට ලිස්ට් කරන අලුත්ම ටෝකන්ස් Binance එකේ ලිස්ට් කරන්නත් කලින් කොහොමද අපි නොමිලේ ලබා ගන්නේ කියලා. ඉතින් මේකට චාන්ස් එකක් Binance එකෙන්ම ඔයාලට ලබා දීලා තියෙනවා. ඉතින් මේ එළවලා Binance Hodler airdrop එක ගැන. ඉතින් ඔයාලා බය නැතුව ඔයාලගේ මුදල් Binance Hodler airdrop එකට සම්බන්ධ කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් ලොකු මුදලක් earn කරන්න. ඒ වගේම තමයි ඔයාලට මේ වගේ Binance එකට ලිස්ට් කරන අලුත්ම ටෝකන්ස් ෆ්‍රී ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් බෙනිෆිට්ස් Binance Hodler airdrop එකත් එක්ක ඔයාලට ඉස්සරහටත් එනවා. ඉතින් ඔයාලා තාමත් Binance Hodler airdrop එකට සම්බන්ධ වෙලා නැත්තම් මම වීඩියෝස් කරලා තියෙනවා Binance Hodler airdrop එකට සම්බන්ධ වෙන්නේ කොහොමද, ඔයාලගේ මුදල් Binance Hodler airdrop එකේ ස්ටේක් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ස්ටෙප් බයි ස්ටෙප් මං කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එක බලලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන් Binance Hodler airdrop එකට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. ඒ වීඩියෝ එකේ ලින්ක් එක මම දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ වගේම ෆස්ට් කමෙන්ට් එකේ වීඩියෝ ලින්ක් එක දාලා තියෙනවා. ඒක බලලා ඔයාලට පුළුවන් Binance Hodler airdrop එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් Binance Hodler airdrop එකට ගොඩක් චාන්ස් තියෙනවා ඉස්සරහට. ඉතින් තවත් ගොඩක් හොඳ ප්‍රොජෙක්ට් ඉස්සරහට එන්න තියෙනවා. මේවත් එක්ක ලොකු මුදලක් earn කරගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඉතින් ඒ වගේම තමයි Binance එකට ලිස්ට් වුණු අලුත්ම ටෝකන් එක වශයෙන් Resolv කියන ටෝකන් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි guys මේ වීඩියෝ එකෙන් මේ ටෝකන් එක ගැන ඩීටේල්ස් අපි ඉස්සරහට කතා කරමු. අපි යන් guys video එකට. ඉතින් මුලින්ම කියන්න ඕන ඔයාලට තාමත් ඔයාලගේම කියලා Binance ගිණුමක් නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාගේම කියලා Binance ගිණුමක් නිවැරදිව හදලා ඒක නිවැරදිව වෙරිෆයි කරගන්න ඔයාලට පුළුවන්. ඉතින් දැන්ම ඔයාලා මේ වීඩියෝ එක බලලා ඉවරලා ඔයාලගේම Binance ගිණුමක් නිවැරදිව හදාගන්න guys. ඉතින් මේ වීඩියෝ එකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම ෆස්ට් කමෙන්ට් එකේ වීඩියෝ ලින්ක් එක තියෙනවා. ඔයාලට මේ වීඩියෝ එක බලලා ඉවරලා ඔයාලගේම කියලා Binance ගිණුමක් නිවැරදිව හදලා වෙරිෆයි කරගන්න පුළුවන් guys. හොඳයි අපි යන් guys video එකට. ඉතින් ඉදිරියට ඔයාලට නොමිලේ හොඳ මුදලක් earn කරන්න පුළුවන් ක්‍රමයක් තමයි Binance Hodler airdrop කියන්නේ. හොඳයි guys, Binance Hodler airdrop එකට හඳුන්වා දීපු 21 වෙනි ප්‍රොජෙක්ට් එකට අදාළව කොයින් එක මේ වෙනකොට ලිස්ට් කරලා තියෙනවා. ඒ තමයි Resolv කියන ටෝකන් එක. ඉතින් මේ වෙනකොට මේ Hodler airdrop එකට සහභාගී වුණු අයට මෙන්න මේ කොයින්ස් සීයට සීයක් නොමිලේම ඔයාලගේ Binance account එකට ලැබිලා ඇති. ඔයාලට තාමත් ඒ ගැන බලන්න බැරි වුණා නම් චෙක් කරලා බලන්න අනිවාර්යයෙන්ම ලැබිලා ඇති. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාට කරන්න තියෙන්නේ මේ Binance Hodler airdrop එකට join වෙන්න පුංචිම දෙයක්. ඒක තමයි ඔයාලා ළඟ තියෙන BNB Simple Earn වල stake කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ අවසානයේදී මම step by step කියලා දෙන්නම් කොහොමද Binance Hodler airdrop එකට join වෙන්නේ කියලා. ඉතින් මීට කලින් අපි බලමු මේ ආකාරයට Binance Hodler airdrop event එකට හඳුන්වා දීපු 21 වෙනි ප්‍රොජෙක්ට් එකට අදාළව list වුණු Resolv කියන ප්‍රොජෙක්ට් එක ගැන ඩීටේල්ස් කොහොමද කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් දෙදාස් විසිපහ පහයි විසිඅට ඉඳන් දෙදාස් විසිපහ පහයි තිස්එක වෙනකන් BNB Simple Earn වල ස්ටේක් කරපු අය වෙනුවෙන් තමයි මේ Resolv කියන ටෝකන් එක Binance users ලා වෙනුවෙන් ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ ටෝකන් එකේ ටෝකන් නේම් එක වශයෙන් Resolv කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම Genesis token total supply එක බලා ගන්න පුළුවන් බිලියන ටෝකන්ස් ලබා දෙනවා කියලා එයාලා දාලා තිනවා. ඒ වගේම max total token supply එක බලා ගන්න පුළුවන් බිලියන ටෝකන්ස් ලබා දෙනවා කියලා දාලා තිනවා. ඒ වගේම ඔයාලට ලැබෙන විශේෂතම චාන්ස් එක තමයි Binance Hodler airdrop token rewards වශයෙන් total token supply එකෙන් සීයට දෙකක් මෙයාලා වෙන් කරලා තිනවා. ඉතින් ඒ ගැනත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අමතරව මිලියන 5ක් එයාලා දාලා තිනවා. ඉදිරියට ඒ ගැන ඇනවුන්ස්මන්ට් එකක් හරහා ඔයාලට ලබා දෙනවා කියලා දාලා තිනවා. ඒ වගේම තමයි මම ඔයාලව අනිවාර්යෙන් මේ ගැන අප්ඩේට් කරනවා. ඒ වගේම අපිට මේ ප්‍රොජෙක්ට් එක ගැන ගොඩක් ඩීටේල්ස් බලා ගන්න පුළුවන් Binance Research Report එක හරහා. ඉතින් මේකෙදි ඔයාලට මේ ප්‍රොජෙක්ට් එක ගැන ගොඩක් ඉදිරියට තොරතුරු ගොඩක් බලා ගන්න පුළුවන්. ඔයාලත් ඔයාලගේ මුදල් Binance Hodler airdrop එකට යොදවලා තිබුණා නම් මේ වගේ Binance එකට ලිස්ට් වෙන අලුත් ප්‍රොජෙක්ට් වලින් ඔයාලට ලොකු මුදලක් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි guys මම දැන් ඔයාලට පියවරෙන් පියවර නිවැරදිව කියලා දෙන්නම් කොහොමද Binance Hodler airdrop එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඒ වගේම ඔයාලගේ මුදල් කොහොමද Binance Hodler airdrop එකට යොදවන්නේ. එතකොට ඔයාලගේ මුදල් වලින් ඔයාලට කොච්චර බෙනිෆිට් එකක් Binance Hodler airdrop එකෙන් ලැබෙනවද කියලා මේ හැම දෙයක් ගැනම මං ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්නම් හරිම පැහැදිලිව. ඒ වගේම තමයි guys ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. මොකද Binance එකත් එක්ක ඉස්සරහට එන ගොඩක් අලුත් අප්ඩේට්ස් මම නිතර නිතර YouTube එකේ වීඩියෝස් වලින් දානවා. ඒ වගේම තමයි guys Binance Launch Pool, Binance Hodler airdrop, ඒ වගේම Binance එකට ලිස්ට් වෙන අලුත් කොයින්ස් ගැන, ඒ වගේම හැම දෙයක්ම Binance එකට එන අලුත් හැම දෙයක් ගැනම මම වීඩියෝස් අරන් එනවා. ඉතින් ඔයාලා පුළුවන් තරම්. අපේ වීඩියෝස් බලන්න, ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම තමයි guys අපේ Telegram channel එකටත් ඔයාලා join වෙන්න පුළුවන්. ඒකෙත් මම නිතර අප්ඩේට්ස් දානවා. ඒ වගේම තමයි YouTube එකේ වීඩියෝ එකට කලින් මම Telegram channel එකේ අප්ඩේට් එක දානවා. ඉතින් ඒකට ඔයාලා සම්බන්ධ වෙලා හිටියොත් ඔයාලට පුළුවන් ඒකෙන් අප්ඩේට් එක අරගෙන ඔයාලට මේ වගේ අලුත් අප්ඩේට් වලට join වෙන්න ඉක්මනටම. ඉතින් පුළුවන් තරම් ඉක්මනට අපේ Telegram channel එකට, ඒ වගේම අපේ YouTube channel එකට ඔයාලා සම්බන්ධ වෙලා ඉන්න. ඉතින් ඔයාලට ලොකු චාන්ස් එකක් එනවා මේකට සම්බන්ධ වෙලා හිටියොත්. හොඳයි, ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ Binance account එකට ගිහින් Simple Earn click කරන්න. එතෙන්දී ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාට කොයින්ස් ගොඩාක් තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලා සිලෙක්ට් කරන්න ඕනේ BNB කියන කොයින් එක. BNB coin එක සිලෙක්ට් කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ ඉන්ටර්ෆේස් එකක්. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්ලෙක්සිබල් කියලා. ඒ වගේම දින 15, දින 30, දින 60, දින 120ට යනකම් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලගේ amount එක, ඒ කියන්නේ ඔයාගේ BNB ප්‍රමාණය කොච්චරක්ද කියලා ඔයාලට ටයිප් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මැක්ස් කියලා තියෙනවා. ඒක ටච් කරොත් ඔයාගේ සම්පූර්ණ BNB ප්‍රමාණය මෙතනට Binance Hot Airdrop එකට යොදවන්න පුළුවන්. ඒ වගේම තමයි Binance Hot Airdrop එක මගින් ඔයාලා BNB stake කරනකොට එයාලා ලබා දෙනවා ඔයාගේ BNB ප්‍රමාණයට පොලි මුදලක්. ඉතින් ඒක ඔයාලා සිලෙක්ට් කරන්නේ ඔයා කොච්චර දින ගාණක් BNB stake කරලා තියෙනවද Binance Hot Airdrop එකත් එක්ක කියලා බලලා. ඉතින් මේක ගොඩක් ලොකු චාන්ස් එකක්, මොකද ඔයාගේ BNB ප්‍රමාණය තවත් වර්ධනය කරගන්න guys. ඉතින් ඔයාගේ මුදල් තව තවත් වැඩි කරගන්න පුළුවන් ලොකු චාන්ස් එකක් තමයි Binance Hot Airdrop එක කියන්නේ. ඉතින් ඔයාගේ BNB coins පුළුවන් තරම් Binance Hot Airdrop එකට යොදවන්න guys. ඉතින් මේ වගේ තවත් අලුත් අප්ඩේට්ස් ගොඩක් ඉස්සරහට මම අරන් එනවා. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වුණු ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් ඒ වගේම තවත් අලුත් අප්ඩේට්ස් ගොඩක් එක්ක ඉස්සරහට අපි හමු වෙමු. Thank you very much guys.